හොඳයි ෆිසික්ස් විද්‍යත් මගේ channel එකට ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා. දැන් මම මේ channel එකේ මේ දාන වීඩියෝ series එකේදී බලාපොරොත්තු වෙන්නේ ෆිසික්ස් සම්බන්ධයෙන් A level ෆිසික්ස් සම්බන්ධයෙන් සියලුම විෂය කරුණු විශේෂයෙන් theory ඊට පස්සේ ගණන් සාකච්ඡා කරන ඒවා හැම දෙයක්ම එකිනෙකට වීඩියෝස් ඔක්කොම අප්ලෝඩ් කරන්න තමයි මම හිතන් ඉන්නේ. මම අද උගන්වන්න බලාපොරොත්තු වෙන පාඩම තමයි තාප භෞතිකය. තාප භෞතිකයේන ප්‍රසාරණතාවය කියන ප්‍රසාරණීය රේඛීය ප්‍රසාරණය ඒ ටික තමයි මම මුලින්ම උගන්වන්න යන්නේ. දැන් මේ පාඩමේදී විශේෂයෙන් කියන්න ඕන දැන් ෆිල්ම් එකක් බලනවා වගේ ඉඳගෙන හොඳට බලන්න නැතුව කොලේකුයි පෑනකුයි අරගෙන ඉගෙන ගන්න වගේ. කියන්නේ දැන් මේක උගන්වන පාඩමක්. මේක සාමාන්‍ය වීඩියෝ එකක් නෙමෙයි. උගන්වන පාඩමක් ඉගෙන ගන්න බලාගෙන පැහැදිලිව ඉගෙන ගන්න. ඊට පස්සේ මම වෙලාව දෙන්නම් ගණන් හදන්න වෙලාව දෙනවා ඔක්කොම කරන්න. වෙනසකට තියෙන්නේ මේක වීඩියෝ එකක් එක විතරයි නැත්තම් මම අර ළඟට ඇවිල්ලා කියා දෙනවා වගේ ඒ විදිහටම අපි පන්තිය වෙලාවේ ඒ විදිහටම කරනවා වගේම මම මේක කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි පටන් ගමු. එහෙනම් ලියා ගන්න මුලින්ම තාප භෞතිකය. තාප භෞතිකයේ ප්‍රසාරණය කියන කොටස තමයි මම සාකච්ඡා කරන්න යන්නේ. ප්‍රසාරණය කියන කොටසේ ඊට කලින් මම කියන්නම් තාපය කියන පාඩම. මේ තාපය කියන පාඩම විභාගෙට දායකත්වය වෙන විදිය. ඒ කියන්නේ විභාගෙට කොච්චරක් තාපයෙන් අහනවද ලකුණු. කොයි මොන ප්‍රශ්න දහන්න කියලා පොඩ්ඩක් අපි නිකන් ඕවර්විව් එකක් කතා කරමු. ආසන්න වශයෙන් තාපයෙන් MCQ වෙනවා නිකන් 6ක් 7ක් වගේ. අපි නිකන් 6ක් වගේ දාමු. ආසන්න වශයෙන් MCQ 6ක්. එක MCQ එකට ලකුණයි. එතකොට 100න් ලකුණු 6ක් තාපයෙන් MCQ. ඊට පස්සේ අනිවාර්ය ව්‍යුහගතයක් තියෙනවා. ව්‍යුහගතයකට ලකුණු කීයක් හම් වෙනවද? 5ක් හම් වෙනවා 100න්. ඒ කියන්නේ අවසාන ලකුණෙන් 5ක්. MCQ 6ට ලකුණු 6යි ව්‍යුහගතයට අනිවාර්ය ව්‍යුහගතය. ව්‍යුහගතය කොහොමත් අනිවාර්යනේ. සහ මේක ගැන කියන්න ඕන මේ සිලබස් එකේ තියෙන වැඩියෙන්ම ප්‍රැක්ටිකල් තියෙන පාඩම තමයි තාපය. ඒක නිසා තාපය කියන එක කාටවත් මගහැරලා යන්න පුළුවන් පාඩමක් නෙමෙයි. මෙච්චර වැදගත් පාඩමක්. ප්‍රැක්ටිකල් ටික මම ඔක්කොම එකින් එක කරනවා. කරලා පෙන්නන්නම් වීඩියෝස් වලින් කරලා පෙන්නන්නම් ඉස්සරහට. ඒකට ලකුණු 5ක්. ඒක අනිවාර්යෙන් කරන්න වෙනවා. ඊට පස්සේ තාපයෙන් අනිවාර්යයෙන්ම රචනා ප්‍රශ්නයක් එනවා. ඒ රචනා ප්‍රශ්නේ ඔයගොල්ලෝ තෝරගෙන කරොත් රචනා ප්‍රශ්නට කීයද? 7.5ක් ලකුණු. ඒතර ඔක්කොම කීයද? 7.5යි 12යි 12යි 18යි ආසන්න වශයෙන් 18ක් වගේ. අවසාන ලකුණෙන් ෆිසික්ස් පේපරේ අවසාන ලකුණෙන් ලකුණු 18ක් එන්නේ මොකෙන්ද? තාපේ. ඒ කියන්නේ තාපය කියන පාඩම අපිට එහෙම මේ අයින් කරලා දාන්න පුළුවන් පාඩමක් නෙමෙයි. එච්චරට වැදගත් පාඩම ලකුණු 18ක්. ඒක නිසා අපි මේ තාපය කියන පාඩම ලස්සනට අපි හොඳට ඉගෙන ගමු මේ වීඩියෝ සීරීස් එකෙන්. අපි හරියටම ඉගෙන ගමු. මම හරියටම නීඩ පැහැදිලිව ලස්සනට මම කියා දෙන්නම්. ඔයගොල්ලෝ ඉගෙන ගන්න. එහෙනම් අපි මුලින්ම ප්‍රසාරණය ඉගෙන ගමු. ප්‍රසාරණයේදී මට කියන්න තියෙන්නේ ප්‍රසාරණය වර්ග දෙකයි. දෙකයි නෙමෙයි සමාන 3යි. පළවෙනි එක තමයි රේඛීය. රේඛීය ප්‍රසාරණය. මොකද්ද මේ රේඛීය ප්‍රසාරණය කියන්නේ? රේඛීය ප්‍රසාරණය කියන්නේ ඉරක් එහෙම නැත්නම් කම්බියක්. ඒකේ මාන දිග පළල උස කියලා නෑ. තියෙන දිග විතරයි. කෙලින් දිගක් විතරක් තියෙනවා නම් ඒකේ ප්‍රසාරණය අපි කියනවා රේඛීය ප්‍රසාරණය කියලා. ඊළඟ ප්‍රසාරණය තමයි ශේෂ්ත්‍ර. ශේෂ්ත්‍ර ප්‍රසාරණය ඊළඟ එක පරිමාප. මුලින්ම ඉගෙන ගන්නවා මොකද්ද? ප්‍රසාරණය කියන එක කොටස් තුනයි. රේඛීය ප්‍රසාරණය, ශේෂ්ත්‍ර ප්‍රසාරණය සහ පරිමාප ප්‍රසාරණය. ශේෂ්ත්‍ර ප්‍රසාරණය කියන්නේ මොකද්ද? තහඩුවක ආකාරයෙන් තියෙන දෙයක ප්‍රසාරණය අපි වෙනම කතා කරනවා. පරිමාප ප්‍රසාරණය කියන්නේ ඝන ද්‍රව්‍යයක ප්‍රසාරණය. ඒකෙන් දැන් අපි මුලින්ම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ රේඛීය ප්‍රසාරණය කියලා. මේ ටික ලියා ගන්නකො. හරි. මුලින්ම මම කතා කරන්නම් මොකද්ද මේ ප්‍රසාරණය කියන්නේ කියලා. ප්‍රසාරණය කියන්නේ දැන් හිතන්න
මොකක් හරි තියෙනවා මෙහෙම කම්බි කෑල්ලක් තියෙනවා. මේ කම්බි කෑල්ලේ දිග මුල් දිග L1 කම්බියක් තියෙනවා. ඒ කම්බි කෑල්ලේ දිග L1. හිතන්න කම්බි කෑල්ල රත් කරනවා. රත් කරපුවා මොකද වෙන්නේ? උෂ්ණත්වය වැඩි වෙනවා. උෂ්ණත්වය වැඩි වීමත් සමගම ඕගොල්ලන්ට දකින්න හම්බ වෙනවා මේ කම්බි කෑල්ල දික් වෙනවා. දැන් කලින් L1 නේ. දැන් L2 එන්න එහෙම උෂ්ණත්වයක් ලබා දුන්නාම උෂ්ණත්ව වෙනසකට භාජනය කරාම යම්කිසි කම්බියක දිග වැඩි වෙනවා. ඒ දිග වැඩි වෙන එකට අපි මොකද්ද කියන්නේ? රේඛීය ප්‍රසාරණය කියලා. ආයෙත් මම කියන්නම් උෂ්ණත්වයක් ලබා දුන්නාම යම්කිසි කම්බි කෑල්ලක කම්බියක දිග වැඩි වෙනවා. L1 ගේ තිබ්බේ L2 L1 ගේ තිබ්බේ L2 වෙනවා. දිග වැඩිවීම අපි කියනවා මොකද්ද? රේඛීය ප්‍රසාරණය කියලා. දැන් මේ දිග වැඩි වෙච්චි දිගට මම E මේක ඉංග්‍රීසියෙන් එක්ස්ටෙන්ෂන් කියන නිසායි මේ E දාන්නේ. E වලින් හඳුන්වනවා නම් E කියන්නේ මොකද්ද එතකොට? E කියන්නේ අර දිග වැඩි වෙච්චි වැඩිවීම. ආයෙත් කියමු L1 දිග L2 වුණා මොනවා නිසාද? ප්‍රසාරණය නිසා. මොන ප්‍රසාරණයද? රේඛීය ප්‍රසාරණය. වැඩි වෙච්ච දිග මොකද්ද? E, simple E. හිතන්න මේ ආරම්භක උෂ්ණත්වය θ1 කියලා හිතන්න. ආරම්භක උෂ්ණත්වය θ1 රත් කරාට පස්සේ උෂ්ණත්වය θ2. එනම් උෂ්ණත්ව වෙනසට අපි ඩෙල්ටා θ කියලා හඳුන්වනවා උෂ්ණත්ව වෙනස. ඒතකොට උෂ්ණත්ව වෙනස කියන්නේ මොකද්ද? θ2 ඍණ θ1. θ2 ඍණ θ1 කියන්නේ උෂ්ණත්ව වෙනස. එහෙනම් අපි දැන් බලමු සමීකරණයක් ගොඩනගා ගන්න. මෙන්න මේ දිග වැඩි වීම එහෙම නැත්නම් ඊට සමීකරණයක් ගොඩනගා ගන්න බලමු. හරි. මේ ටික ලියා ගන්නකො. හරි. දැන් දිග වැඩි වීම E අනුලෝමව සමානුපාතිකයි මේකේ මුල් දිගට. මේ අනුලෝමව සමානුපාතිකයි කියන ඒවා දැනගෙන ඉන්න ඕන. අනුලෝමව සමානුපාතිකය කියන්නේ L මුල් දිග වෙනස් වෙද්දී E වෙනස් වෙනවා. E අනුලෝමව සමානුපාතිකයි මුල් දිග L1. තව E අනුලෝමව සමානුපාතිකයි අර රත් කරපු රත් කිරීම. එහෙම නැත්නම් උෂ්ණත්ව වෙනස ඩෙල්ටා θට. මම මේ දෙක එකට ලියන්නම්. E අනුලෝමව සමානුපාතිකයි L1 ඩෙල්ටා θ. මෙන්න මෙතෙන්ට ආවා. අපි හැමෝම දන්නවා මොකද්ද? අපි හැමෝම දන්නවා සමානුපාතික ලකුණ අයින් කරලා සමාන කිරීමකුයි නියතකුයි දාන්න පුළුවන්. අපි ඒක දාමු. එහෙනම් E සමානයි ඇල්ෆා. මේ සමානුපාතික ලකුණ නෙමෙයි මේ නියතයක්. ඇල්ෆා L1 ඩෙල්ටා θ. මෙන්න සම්බන්ධය. එහෙනම් මේ දිග වැඩිවීම කියන්නේ මොකද්ද? දිග වැඩිවීම කියන්නේ ඇල්ෆා L1 ඩෙල්ටා θ. මේ ඇල්ෆා කියන්නේ මොකද්ද? මෙන්න මේ කම්බිය හදලා තියෙන ද්‍රව්‍යයේ රේඛීය ප්‍රසාරණතාවය ඇල්ෆා. රේඛීය ප්‍රසාරණතාවය. රේඛීය ප්‍රසාරණතාවය මේකේ ඒකක මොනවාද? ඇල්ෆාගේ ඒකක දෙකක් තියෙනවා. මොකද්ද? සෙල්සියස් අංශකයට ඇල්ෆා සෙල්සියස් අංශකයට කියන එකේ පාවිච්චි කරනවා. තව කෙල්විනයට කියන එකේ පාවිච්චි කරනවා. දැන් ඔයගොල්ලෝ බලන්න මේ සෙල්සියස් අංශක කෙල්වින් කියන්නේ ඒකක දෙකක් නේ. දෙකම කොහොමද එන්නේ කියලා. මේකයි වෙන්නේ උෂ්ණත්ව වෙනසන්නේ ගන්නේ. උෂ්ණත්ව වෙනසක් ගද්දි මම ඒක තව පස්සේ ඒක තව ලොකුවට පැහැදිලි කරන්න. උෂ්ණත්ව වෙනසක් ගද්දි සෙල්සියස් අංශක වලින් ගත්තත් කෙල්වින් වලින් ගත්තත් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද 273ක් එකතු කරනවානේ. 273ක් එකතු කරද්දී වෙනස ගද්දි 273 කැපිලා යනවා. ඒක අපි වෙනම කතා කරමු පස්සේ. ඇල්ෆාගේ ඒකක ඇල්ෆා කියන්නේ මොකද්ද? රේඛීය ප්‍රසාරණතාවය. රේඛීය ප්‍රසාරණතාවය කියන්නේ මොකේද? මේ කම්බිය, මේ තන්තුව, මේ රේඛීය ද්‍රව්‍ය හදලා තියෙන ද්‍රව්‍යයේ රේඛීය ප්‍රසාරණතාවය ඇල්ෆා. එහෙනම් දිග වැඩිවීමකට අපි සමීකරණයක් ගොඩනගා ගත්තා. දැන් අපිට පුළුවන් අවසාන දිග එහෙම නැත්නම් L2ට සමීකරණයක් ගොඩනගන්න. මොකද්ද? L2 මම මෙතන ලියන්න L2 සමානයි L1 ධන E. එතකොට
L2 සමානයි L1 ධන මෙන්න මේක. alpha L1 theta. ඔන්නෝම සමීකරණයක් ගොඩනගා ගන්න පුළුවන්. මේක ඕනනම් L1 එලි කරා L2 සමානයි L1 වතාවක් 1 ධන alpha theta කියලාත් ලියන්න පුළුවන්. හරි මම හිතනවා මේ කරපු ගොඩක් දේවල් තේරුණා. මම දල වශයෙන් ආයෙත් මම සාරාංශගත කරන්නම්. දණ්ඩක් තියෙනවා. ඒ දණ්ඩේ දිග L1 රත් කරපු නිසා delta theta ගෙන් රත් කරපු නිසා ඒක දික් වුණා L2 දිග වැඩි වීම E. ඒ දිග වැඩි වීම අණ්ඩුව සමානුපාතිකයි මුළු දිගට. දිග වැඩි වීම අණ්ඩුව සමානුපාතිකයි වෙච්ච උෂ්ණත්ව වෙනසට. ඒකෙන් එනවා දිග වැඩි වීම නැත්නම් විත්තිය E සමානයි alpha L1 theta delta theta. alpha කියන්නේ නියතයක්. මෙන්න මේ දණ්ඩ හදලා තියෙන ද්‍රව්‍යයට නියතයක්. එතකොට අවසාන දිග එනවා L2 සමාන L1 1 ධන alpha theta කියලා. ඔය ටික තමයි මූලික කොටස් ටික. මූලික තාම අපි ඉන්නේ මූලික කොටස් ටික රේඛීය ප්‍රසාරණේ ඉගෙන ගන්න තියෙනවා.